Welcome to my YouTube channel. July 14 වනදා සිට ටීවී දෙරණින් විකාශනය වන නවතම ළමා කතා මාලාව වන මැලොරි ටවර්ස් ගැන තමයි මේ වීඩියෝ එකෙන් විස්තර අරගෙන ආවේ. ලොව ඉතාමත් ජනප්‍රිය ළමා ලේඛිකාව එනිඩ් බ්ලයිටන් විසින් රචිත මැලොරි ටවර්ස් පොත් මාලාව මත පදනම්ව තමයි මැලොරි ටවර්ස් රූපවාහිනී කතා මාලාව නිර්මාණය වෙලා තියෙන්නේ. මේ පොත් මාලාව මැලොරි ටවර්ස් බාලිකා විදුහල යනුවෙන් සිංහලට පරිවර්තනය කර තිබෙනවා. දැන් ඔයාලට සිංහල හඬින් රසවත් වූ මැලොරි ටවර්ස් ජූලි 14 වනදා සිට සෑම සතියේ දිනකම සවස 5:25ට ටීවී දෙරණින් රස විඳින්න පුළුවන්. එක්සත් රාජධානියේ කිංබර්ඩ් ප්‍රොඩක්ෂන් සහ කැනඩාවේ වයිඩ් බ්‍රේන් අතර සමනිෂ්පාදනයක් වන මැලොරි ටවර්ස් දැනට සීසන් 6ක් විකාශය වෙලා තියෙනවා. දෙවන ලෝක යුද්ධයෙන් පසු 1940 1947 ගණන්වල එංගලන්තයේ ආරම්භ වූ මෙම කතා මාලාව ඩැරල් රිවර්ස්, සැලී හෝප්, ග්වෙන්ඩොලින් මේරි ලේසි, ඇලිසියා ජෝන්ස් ගැහැණු ළමයින් සඳහා වූ නේවාසික පාසල වන මැලොරි ටවර්ස් වෙත පැමිණේ. එය ඔවුන්ගේ නව පාසල වන අතර සුන්දර වෙරළ තීරයකට ඉහළින් පිහිටි කඳු මුදුනක පිහිටා ඇත. විවිධ ක්‍රමාන්විතයන්ගෙන් පිරි ලැක්‍රෝස් සහ කල් පවතින මිත්‍රත්වයන්ගෙන් යුත් මේ කතා මාලාව ඔයාලට ආසාවෙන් බලන්න පුළුවන්.